And now, live at 8. අයිබෝවන් එක්වන් අදත් ඇත දැනගන්න ලංකාවේ අංක එකේ සමබර ප්‍රවෘත්ති විකාශය ලයිව් ඇට් 8 සමගින්. අද බාමුණ මම චන්දන ජයසිංහ. මම තිලිනි පෙරේරා. අදත් මුලින්ම සිරස්තල. හෙට කැබිනට් මණ්ඩලයට ඉදිරිපත් කරන විවස්ථා කෙටුම්පත නීතිපති අතට. ජාතික වගකීම ඉටු කිරීම වැදගත්. පෞද්ගලික උත්සව සඳහා තමන්ට ආරාධනා නොකරන්නැයි ජනපතිගෙන් ඉල්ලීමක්. විදේශයන්හි සිට පැමිණෙන පිරිස් ගැන හමුදාපති කී උදේ. ඉදිරි කාලෙත් අපි රැගෙන එනවා. නමුත් සමහර අවස්ථාවලදී ඒ ගෙන සංඛ්‍යාවල වේගය අඩු වෙන්න පුළුවන්. රටින් පැනගිය අපරාධකරුවන් 14කට රතු වරෙන්තු. මත් පැනට වැට බැඳෙන හැටි. කොට පුරුදු වෙච්ච කෙනා එතුමා කාලෙ වෙනකොට බාගෙට යනව නේද? එතකොට නෑ ඉතින් එහෙම වුණොත් බාගෙත් තහනම් කරනවා. නොහික්මුණු රියදුරෙක් කළ හදියක්. ආණුක්‍රම ව්‍යවස්ථාවේ යෝජිත 20 වන සංශෝධනය හෙට දිනේ කැබිනට් මණ්ඩලය හමුවට ඉදිරිපත් කිරීමට නියමිතයි. එය අද නීතිපති දෙපාර්තමේන්තුව වෙත ඉදිරිපත් කරනු අතර ඔවුන්ගේ නිර්දේශද හෙට දිනේ කැබිනට් මණ්ඩලය වෙත ලබා දීමට නියමිත බවයි වාර්තා වන්නේ. 1977 දී 6/5ක අති බහුතර බලයක් සහිතව බලයට පත් වූ ජේ.ආර්. ජයවර්ධන රජය 1978 දී නව ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් සම්මත කරගත්තා. පසු ඇති වූ තත්ත්වයන් මත ඊට මෙවන විට සංශෝධන 19ක් එක් කර තිබෙනවා. යාපාලන රජය මගින් ඉදිරිපත් කළ 19 වෙනි ව්‍යවස්ථා සංශෝධනය පාර්ලිමේන්තුවේදී සම්මත වූයේ 2015 අප්‍රේල් 28 වනදායි. ජනාධිපති දුරේ තෙවරක් දැරීමට 18 වෙනි සංශෝධනය ලබා දී තිබූ අවස්ථාව අහෝසි කිරීම ස්වාධීන කොමිෂන් සභා පිහිටුවීම ඇතුළු කරුණු 19 වන ව්‍යවස්ථා සංශෝධනයට ඇතුළත් කර තිබුණා. ඒ සඳහා පාර්ලිමේන්තුවේ 225 දෙනාගෙන් 215 දෙනෙකු පක්ෂව ඡන්දය ලබා දුන් අතර ඊට විරුද්ධ වූයේ එක් මන්ත්‍රීවරයෙකු පමණයි. තවත් පිරිසක් ඡන්දය විමසන අවස්ථාවේදී පාර්ලිමේන්තුවට පැමිණ සිටියේ නැහැ. කෙසේ වෙතත් 19 වෙනි සංශෝධනය අහෝසි කර 20 වෙනි ව්‍යවස්ථා සංශෝධනයේ අවශ්‍යතාව ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ පසුගිය ජනාධිපතිවරණයේදීත් මහමැතිවරණයේදීත් ජනතාව හමුවේ පෙන්වා දුන් අතර එම අවස්ථා දෙකේදීම ඊට ජනතාවගෙන් හිමි වූයේ ධනාත්මක ප්‍රතිචාරයක්. ඒ අනුව නව රජයේ මංගල කැබිනට් හමුවේදීම 19 වෙනි සංශෝධනය අහෝසි කර 20 වන සංශෝධනයකට කෙටුම්පත් සකස් කිරීම සඳහා අනුමැතිය හිමි වුණා. ඒ සඳහා ව්‍යවස්ථා සම්පාදක කැබිනට් අනු කමිටුවක්ද පත් කිරීමට පියවර ගත්තා. මහාචාර්ය ජී.එල්. පීරිස්, නිමල් සිරිපාල සිල්වා, දිනේෂ් ගුණවර්ධන, උදේ ගම්මන්පිල සහ අලි සබ්රියාන අමාත්‍යවරුන් එහි සමාජිකයන් වනවා. ඒ කමිටුව ඉස්සෙල්ලා අධ්‍යයනය කළා. ඒ නිර්දේශ කැබිනට් මණ්ඩලයට ඉදිරිපත් කළා. කැබිනට් මණ්ඩලය තීරණයක් ගත්තායින් පස්සේ අවසාන කෙටුම්පත සකස් කිරීමේ වගකීම නීති කෙටුම්පත් දෙපාර්තමේන්තුවට පැවරෙනවා. නීතිපතිතුමාගේ උපදෙස් වලට අනුකූලව. ඉන් අනතුරුව ඒ සංශෝධනය 20 වන සංශෝධනය නමින් පාර්ලිමේන්තුවට ඉදිරිපත් කිරීම අසීරු කාර්යයක් වන්නේ නැහැ. මේ අතර යෝජිත ව්‍යවස්ථා සංශෝධන කෙටුම්පත නීතිපතිවරයාගේ නිරීක්ෂණය සඳහා යොමු කර ඇති බව නීතිපතිවරයාගේ සම්බන්ධීකරණ නිලධාරී රජයේ අධිනීතිඥ නිශාරා ජයරත්න මෙනවිය සඳහන් කළා. කෙසේ වෙතත් 20 වෙනි ව්‍යවස්ථා සංශෝධනය තුළ ජනමත විචාරණයකට තුඩු දිය හැකි සංශෝධනයක් ඇතුළත් නොවන බවයි රජය පෙන්වා දෙන්නේ. 19 වන සංශෝධනයේ සමහර වගන්ති සංශෝධනය කිරීම සඳහා ජනමත විචාරණයක් අවශ්‍ය වෙන්න පුළුවන්. ඒවට අත තියන්නේ නැතිව ජනමත විචාරණයකින් තොරව කරන්න පුළුවන් සංශෝධන කිරීම තමයි 20 වන සංශෝධනයෙන් මූලික වශයෙන් බලාපොරොත්තු වෙන්නේ. පාර්ලිමේන්තුවේ නිල කාලයම දීර්ඝ කරන්න බෑ. ජනාධිපතිවරයාගේ නිල කාලයේ දීර්ඝ කරන්න බෑ. ඉතින්ලා 6ක් තිබෙනක 5 කළා. දැන් 5 ආයි 6 කරනවා නම් ජනමත විචාරණයක් අවශ්‍යයි. හැබැයි එහෙම කරන්න අපේ කිසිම චේතනාවක් නැහැ. 19 වෙනි සංශෝධනයේ ඇතැම් කරුණු 20 වෙනි ව්‍යවස්ථා සංශෝධනය තුළින් වෙනස් වීමට නියමිතයි. ජනාධිපතිවරයාට පාර්ලිමේන්තුව අවුරුදු 4මාරකට විසිරවන්න බෑ කියන එක. මොකක්ද ඒකේ අර්ථය? පාර්ලිමේන්තුව විසිරවා හැරීමේ අවශ්‍යතාවයක් රටේ තියෙන්න පුළුවන්. ස්ථාවර ආණ්ඩුවක් හදන්න විදිහක් නැත්තම්. එහෙනම් අරාජික තත්වයක් වළක්වන්න තියෙන එකම ක්‍රමය තමයි ජනතාවට යන එක. අවශ්‍යලා තියෙන්නේ ස්වාධීන කොමිෂන් සභාව හොසි කිරීමක් නෙවෙයි. ස්වාධීන කොමිෂන් සභාව වචනේ පරිසමාප්ත අර්ථයෙන් ස්වාධීන කිරීම. අද නාම මාත්‍රයෙන් පමණ ඒවා ස්වාධීන නැහැ. ඒවා දේශපාලනීකරණය වෙච්ච ආයතන. ව්‍යවස්ථා සම්පාදක කැබිනට් අනු කමිටුව නියෝජනය කරන
අමාත්‍ය මහාචාර්ය ජී.එල්. පීරිස් මහතා සඳහන් කළේ වසර 42ක් පැරණි වත්මන් ව්‍යවස්ථාවේ අවසන් සංශෝධනය මේ විය හැකි බවයි. සංශෝධන කියන්නේ පැලැස්තර දාන එක. ඉතින් 20 වෙනි සංශෝධනය පස්සේ 21 වෙනි සංශෝධනය කියන අපේ අදහසක් නැහැ. ඒ වෙනුවට රටට ගැළපෙන විදිය කාලෝචිත අංග සම්පූර්ණ ආණ්ඩු ව්‍යවස්ථාවක් රට වෙනුවෙන් සකස් කිරීම තමයි රජයේ උත්සාහය. මේ අතර 20 වන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධන කෙටුම්පත මේ වන විට කැබිනට් අමාත්‍යවරුන් වෙත ලැබී ඇති බව අමාත්‍ය විමල් වීරවංශ මහතා පවසනවා. ඒ මහතා පවසන්නේ 19 වන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනයේ සාධනීය අන්තර්ගත කරුණු අදාළ කෙටුම්පතට ඇතුළත් කර ඇති බවයි. ඒ සම්බන්ධයෙන් මෙන්ම පක්ෂ විපක්ෂ දේශපාලකයන් දැක්වූ අදහස් කිහිපයක් දැන් අපට නව ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් නව ඡන්ද ක්‍රමයක් කර ගැනීම සඳහා අවශ්‍ය ඉඩකඩ සම්පූර්ණයෙන්ම තියෙනවා. ඒ කටයුතු වේගෙන් කෙරීගෙන යනවා. මේ වෙනකොටත් අපි 20 වෙනි සංශෝධනය ගෙන යාම සඳහා අවශ්‍ය කටයුතු කරලා තියෙනවා. ඒක අපි මේ මාසෙ මුල් දෙසතිය ඇතුළත අපි ඒක ඉදිරිපත් කරනවා. 19 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවෙන් මේ රටේ ජනතාව දිනාගත්තු නිදහස ප්‍රජාතන්ත්‍රවාදයේ මානව නිදහස මේ කොමිෂන් සභා හරහා ඒවා අහෝසි කරන්න හදනවන නීති වෙනස් කරනවන අපි මේ පිළිබඳව ජනතාවගේ හඬ අවදි කරන්න සූදානම් කියන එක අපි මතක් කරනවා. ස්වාධීන කොමිෂන් සභාව සම්බන්ධයෙන් ලංකාවේ ප්‍රශ්නයක් තිබෙනවා. 19 වෙනි සංශෝධනයෙන් ස්වාධීන කොමිෂන් සභාව ඇති කරාම ජනාධිපතිවරයා විසින් අමාත්‍යවරයෙක් සහ ලේකම්වරයෙක් පත් කරාට පස්සේ මහජන පරමාධිපත්‍ය ක්‍රියාත්මක කරන්නට ගියාම 19 වෙනි සංශෝධනයෙන් තිබෙන බාධක ඉවත් කළ යුතුව තිබෙනවා. 19 වෙනි ව්‍යවස්ථාවෙන් තියෙනවා ජාතික ආරක්ෂාව සම්බන්ධව පූර්ණ වගකීම ජනතාව විසින් පත් කරන ලද ජනාධිපතිතුමා සතුයි කියලා. දැන් එහෙම තියෙද්දී එතුමාට වගකීම ක්‍රියාත්මක කරන්න උවමනා මෙවලම් ලබලා දීලා නැහැ. එනම් බැසිල් රාජපක්ෂ මහත්මයාව පාර්ලිමේන්තුවට ගේන්නද මේ 20 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවෙන් සංශෝධනය කරා. ඒ වගේම මෛත්‍රීපාල සිරිසේන මහත්මයාට තනතුරු ඇති කරන්න 20 වෙනි සංශෝධනයක් කරා. අපි තනතුරු බලාපොරොත්තු වෙන්නේ නැහැ. අත වශයෙන් එය ආවේ ආණ්ඩුව පැත්තෙන්. අධිකාරී ජනාධිපතිතුමා අපේ පක්ෂයේ සභාපතිතුමා විදියට එතුමාට ඒ වගේ තනතුරක් එතුමා ඉල්ලා තිබුණේ නැහැ. ශ්‍රී ලංකා නිදහස් පක්ෂ විදියට කමිටුවක් පත් කරා. අපි බලාපොරොත්තු වෙනවා කෙටුම්පත ඉදිරිපත් කරයින් පස්සේ සාකච්ඡා කරලා අපිත් අදහස් ආණ්ඩුවට ඉදිරිපත් කිරීම සඳහා වන ක්‍රියාදාමයට යන්න. ව්‍යවස්ථාව වෙනස් කරගන්න හදන්නේ තම තමන්ට අවශ්‍ය ව්‍යාපාරම් ව්‍යාපාර ආදියට පාර කපා ගන්න. ඒක තමයි ඇත්ත තත්ත්වය. ඉතින් මේ රටේ අපේ අහිංසක ජනතාව මේ තත්ත්වයේ තේරුම් ගන්න ඕන. අමාත්‍ය මණ්ඩලයට 19 වෙනි ව්‍යවස්ථා සංශෝධනය කිරීමට අදාළ අමාත්‍ය මණ්ඩල පත්‍රිකාව මේ වන විට අමාත්‍යවරුන් වෙත ලැබිලා තිබෙනවා. රටේ මේ පිළිබඳව යම්කිසි සංවාදයක් ඇති වී තිබෙනවා. විශේෂයෙන්ම ආණ්ඩු පක්ෂයේ මන්ත්‍රීවරයෙක් පවා මේ පිළිබඳව වෙනස් මත ඉදිරිපත් කරලා තිබෙනවා. ගෙන අපිට ඉදිරිපත් කරලා තියෙන කෙටුම්පතේ පවා 19 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනයේ තියෙන සමහර අන්තර්ගත කරුණු කීපයක් ඉතිරි කර තැබීමට තමයි යෝජනා කළා තියෙන්නේ. ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව සංශෝධනය කරන්නේ නම් පළාත් සභා ක්‍රමය අහෝසි කිරීම යෝග්‍ය බව ජාතික ජනබලවේගයේ නායක අනුර කුමාර දිසානායක මහතා පවසනවා. ඊයේ ස්වර්ණවාහිනියේ විකාශය වූ ශ්‍රී ලංකා නෙක්ස්ට් වැඩසටහනට එක් වෙමින් ඒ මහතා මේ බව ප්‍රකාශ කළා. ව්‍යවස්ථා සංශෝධනය කියනවා නම් පළාත් සභා අහෝසි කිරීම කියන සාධකයකට වඩා මම හිතන්නේ දැන් මේම තියෙනවනේ දැන් එනව නේද මේ 19 අහෝසි කරනවා 13 අහෝසි කරනවා එහෙමම නැහැනේ. මේ ඔක්කොම එක තුළ ව්‍යවස්ථාවක් තියෙනවා. ඒ කියන්නේ දැන් 19 ගලවනවා කියලා එකක් නැහැ. ව්‍යවස්ථාවට ගෙන ආපු සංශෝධන ගණනාවක් තියෙනවා. 13 ව්‍යවස්ථාවට ගෙන ආපු සංශෝධන ගණනාවක් තියෙනවා. දැන් තියෙන මොකද්ද? 13ද 19ද ඔක්කොම සංශෝධන හරහා ඇති වෙච්ච ව්‍යවස්ථාවක්. එහෙනම් දැන් අපි ගේන්න ඕනේ ව්‍යවස්ථාවට සංශෝධනයක්. 19 අයින් කරනවා කියලා එකක් නැහැ. ඇත්ත. ව්‍යවස්ථා සංශෝධනයක් ගේන්න ඕනේ. ව්‍යවස්ථාවේ මොන කරුණුද තියාගන්නේ? මොන කරුණුද සංශෝධනය කරන්නේ? මොන කරුණුද ඉවත් කොට ඒ වෙනුවට වෙන එකක් දාන්නේ. එහෙම ඕනනේ. ඒතකොට මම හිතනවා පළාත් සභාව ඉවත් වෙනවා නම් හොඳයි. අපි යෝජනා. ඒ වගේම සෑම පුරවැසියෙකුටම සිංහල දෙමළ මුස්ලිම් එවැනි ભેදකින් තොරව, ග්‍රාමීය නාගරික ભેදකින් තොරව, දුප්පත් පොහොසත් ભેදකින් තොරව හැම පුරවැසියෙකුටම පාලනයේ සම කොටස්කරුවන් බවට පත්වීම සඳහා අවස්ථාවක් ව්‍යවස්ථා නිර්මාණය වෙන්න ඕනේ. කිසිදු පුරවැසියෙකුට දැනෙන්න හොඳ නැහැ තමන් මේ රටේ දෙවෙනි පුරවැසියෙක් කියලා. මට එක්තරා දෙමළ නායකයෙක් හම්බුණු වෙලාවෙ. එතුමා මට එක වෙලාවකදී කිව්වා අනුර මම කැමති ලංකාවේ පුරවැසියෙක් ලාංකික පුරවැසියෙක් හැටියට පෙනී හිටින්න මම කැමතියි. හැබැයි මම කැමති නැහැ ලංකාවේ දෙවෙනි පුරවැසියෙක් හැටියට පෙනී හිටින්න. සාධාරණ ඒ හැම කෙනාටම දැනෙන්න ඕන. මේ රටක් තියෙන මේ රට පාලනය අපිත් කොටස් කරුවා. එහෙම රටයකට පවුත්. එවැනි සංශෝධනයක් ගේනවා නම් අපි ව්‍යවස්ථාවට එකඟයි. නිදහසින් පසු රටේ අනවශ්‍ය බෙදීම් ඇති කළ දේශපාලඥයින් රට අගාධයට ඇද දැමූ බව අතිඋතුම් මැල්කම් කාදිනල් රංජිත් හිමිපාණන් පවසනවා. පාස්කු ප්‍රහාරයෙන් විපතටපත් වූවන්ට නිවාස 6ක් පරිත්‍යාග කිරීමේ උත්සවයකට ගණේමුල්ල ප්‍රදේශයේදී එක්වෙමින් උන්වහන්සේ මේ බව ප්‍රකාශ කළා. 2019 වසරේ අප්‍රේල් 21 පාස්කු ඉරුදින කොළඹ කුච්චිකඩේ දේවස්ථානයට එල්ල වූ
ත්‍රස්ත ප්‍රහාරයෙන් විපතටපත් පවුල් 6ක් වෙනුවෙන් නිවාස පරිත්‍යාග කිරීම අද පසුරුවේ අතිඋතුම් මැල්කම් රංජිත් කාදිනල් හිමිපාණන්ගේ ප්‍රධානත්වයෙන් සිදු වුණා. ඉතාලියේ කතෝලික සභාව මේ නිවාස ඉදිකිරීම සඳහා මූල්‍ය ප්‍රතිපාදන ලබා දී තිබෙනවා. විශේෂයෙන්ම නිදහස ලබා ගැනීමෙන් පස්සේ අපේ ඉතිහාසය දිහා බැලුවොත් මේ බෙදීමේ බලවේග කොයිතරම් දුරට අපේ ඉතිහාසය තුළ ක්‍රියාත්මක වෙලා තියෙනවද? ඒ නිසා කොයිතරම් දුරට අපට මේ රට දියුණු කරලා මේ රට ප්‍රගතිය කරා ගෙනියන්නට බැරි වෙලා තියෙනවද කියන එක අපිට පැහැදිලි. රට නිදහස ලබා ගැනීමේදී අපි එකවන්ව කටයුතු කළා. ඒ එකමුතුකම ක්‍රමක්‍රමයෙන් අපි බිඳගත්තා. මේ වැඩ කටයුත්තේදී බොහෝ දුරට දේශපාලන නායකත්වය රට ආගාදයට ඇද දැම්මයි කියලා කියන්න පුළුවන්. අපි මෙන්න මේ භාෂාව කතා කරන අයෝ, අපි මෙන්න මේ ආගම අදහන අයෝ කියලා මේ රටේ අනවශ්‍ය බෙදීම් ඇති කරලා ඒක දේශපාලන වාසිය සඳහා පාවිච්චි කරන්න, Tamanගේ පක්ෂවල දේශපාලන ජයග්‍රහණය සඳහා පාවිච්චි කරන්නට යොමු වෙලා අපේ රටේ තිබිච්ච එකමුතුකම බිඳලා දැන්. ඊට පස්සේ තමයි මේ අනවශ්‍ය යුද්ධ ඇති වෙලා අපේ රට ඉතාමත්ම අසරණ දිලිඳු තත්වයකට පත් වුණා. ඒකයි එදත් කිව්වේ ಜಾති භාෂා මත පදනම් වෙච්ච දේශපාලන පක්ෂ තහනම් කරන්න. අද අපිට ලොකු අභියෝගයක් තියෙනවා. එනම් වෙන් වෙච්ච ජාතීන්, වෙන් වෙච්ච ආගමිකයන් එකට එකතු කරලා සහෝදරත්වයේ නව ශ්‍රී ලංකාවක් ගොඩනැංවීමේ අවශ්‍යතාවය අපිට තියෙනවා. දිලිඳුකම පිටුදකමින් අඩු ආදායම් ලාභීන් ලක්ෂයකට රැකියා ප්‍රදානය කිරීමේ වැඩපිළිවෙල හෙට ආරම්භ වනවා. ජනාධිපති මාධ්‍යහිකකය නිවේදනයක නිකුත් කරමින් පෙන්වා දෙන්නේ රැකියා ලාභීන් කිසිදු පාර්ශවයකට මුදලක් හෝ අල්ලසක් ලබා දීම රැකියා අවස්ථාව ප්‍රතික්ෂේප වීමට හේතුවක් වනු ඇති බවයි. අඩු ආදායම් ලාභීන්ට රැකියා ලබා දීමේ වැඩපිළිවෙල හෙට දිනේ සිට ආරම්භ කිරීමට සැලසුම් කර තිබෙනවා. ජනාධිපති මාධ්‍යංශය සඳහන් කළේ රජය විසින් පිහිටුවා ඇති බහුකාර්ය සංවර්ධන කාර්ය සාධක බලකාය විසින් අඩු ආදායම් ලාභී සහ නිපුණතාවක් සහිත ජනකොටස් ආර්ථික වශයෙන් ශක්තිමත් කිරීම මෙම වැඩසටහනේ අරමුණ බවයි. ඒ අනුව දිලිඳු පවුල් වලින් තෝරාගත් ලක්ෂයකට මිහිදී රැකියා ප්‍රදානය කිරීමට සැලසුම් කර තිබෙනවා. කිසිදු අධ්‍යාපනයක් නොලද හෝ අපොස සාමාන්‍ය පෙළට අඩු අධ්‍යාපනික මට්ටමක සිටින නුපුහුණු ශ්‍රමිකයන් වීම, අයදුම්පත් කැඳවුම් ලබන අවසන් දිනට වයස අවුරුදු 18ට නොඅඩු හා 45ට නොවැඩිවීම, සමෘද්ධි සහනාධාර ලැබීමට සුදුසු එහෙත් නොලබන පවුලක රැකියා විරහිත සමාජිකයෙකු වීම හෝ සමෘද්ධි සහනාධාර ලබන පවුලක එහෙත් රැකියා විරහිත සමාජිකයෙකු වීම අදාළ නිර්ණායකයන් වේ. එමෙන්ම වයස්ගත රෝගාතුර දෙමව්පියන් හෝ ආබාධිත සමාජිකයන් සිටින පවුලක රැකියා විරහිත සමාජිකයෙකු වීම, අයදුම් කරන ප්‍රදේශයේ ස්ථිර පදිංචිකරුවෙකු වීම යන සුදුසුකම් සම්පූර්ණ කළ පුද්ගලයන් රැකියා ලාභියෙකු වීමට සුදුසුකම් ලබනවා. රැකියා සඳහා තෝරාගන්නා පුද්ගලයන්ට මාස 6ක පුහුණුවක් හිමිවන අතර ඒ සඳහා එක් පවුලකින් එක් ඉල්ලුම්කරුවෙකු ගැන පමණක් සලකා බැලීමට නියමිතයි. අයදුම්කරුවන් පදිංචි ගම්මාශ්‍රිත ප්‍රදේශවල පවතින රැකියා අවස්ථා සහ අයදුම්කරුවන් ඉල්ලා ඇති පුහුණු ක්ෂේත්‍ර සියල්ලම සැලකිලිටගෙන අදාළ වෘත්තීය පුහුණුව තීරණය කරන බවයි ජනාධිපති මාධ්‍යංශය පවසන්නේ. සාර්ථක පුහුණුවකින් පසු ඔවුන් රැකියා සඳහා නියුක්ත කිරීමට නියමිතයි. මාස 6ක අඛණ්ඩ පුහුණු කාලය තුල මාසකට රුපියල් 22500ක දීමනාවක් හිමිවන අතර පුහුණුව සාර්ථකව නිම කිරීමෙන් පසු තමා පුහුණුව ලැබූ ක්ෂේත්‍රයට අදාළව සිය ස්ථිර පදිංචි ප්‍රදේශය තුල රජයේ අනුමත ශිල්පීය නොවන වැටුප් හා දීමනා හිමි රජයේ ස්ථිර තනතුරකට පත්වීමට පුහුණු ලාභීන්ට අවස්ථාව හිමිවනවා. වසර 10ක අඛණ්ඩ සේවා කාලයක් සපුරාලීමෙන් පසු රජයේ විශ්‍රාම වැටුපකට හිමිකම් කීමට රැකියා ලාභීන්ට අවස්ථාව උදා වනවා. අදාළ ක්ෂේත්‍ර රැකියා ප්‍රදානය ඉදිරිපත් කර ඇති නිර්ණායක මත පමණක් සිදු කරන බවත්, රැකියා ලාභීන් යම් තැනැත්තෙකුට මුදලක් හෝ කිසියම් ආකාරයක අල්ලසක් දීම රැකියා අවස්ථාව ප්‍රතික්ෂේප වීමට හේතු වන බවද ජනාධිපති මාධ්‍යංශය නිකුත් කළ නිවේදනයේ වැඩිදුරටත් සඳහන්. මේ අතර දිස්ත්‍රික්ක රැසක ජනතාව මුහුණ දී සිටින ගැටලුවලට විසඳුම් දෙමින් ජාතික ආර්ථිකයක් ගොඩනැගීමට සක්‍රියව දායක වන්නේයි ජනාධිපතිතුමා දිස්ත්‍රික් සම්බන්ධීකරණ කමිටු සභාපතිවරුන්ගෙන් ඉල්ලීමක් කරනවා. ඉතින් බොහෝ වෙලාවට අපි දැක්ක කාරණයක් තමයි මේ හුඟක් ජනතාව ගේන ප්‍රශ්න දැන් පුද්ගලික ප්‍රශ්න බොහොම අඩුයි. වැඩි වශයෙන්ම තියෙන්නේ සරල පොදු ප්‍රශ්න. ඉතින් මේවා හඳුනාගෙන විශේෂයෙන්ම අමාත්‍යවරුන් රාජ්‍ය අමාත්‍යවරුන් සමග වැඩ කරලා මේවාට විසඳුම් ගෙනෙන්නට ක්‍රියා කිරීම තමයි තමුන්නාන්සලාට විශාල වශයෙන්ම තියෙන්නේ. ඇමතිවරු රාජ්‍ය අමාත්‍යවරු නොවුණු മന്ത്രിවරුන් තමයි අපි පත් කරේ කමිටුවලට. මොකද සම්පූර්ණ කාලය යොදවන්නට පුළුවන් නිසා.
මේ අතර ජනතා යහපත උදෙසා රජයේ සංවර්ධන ව්‍යාපෘති කඩිනම් කිරීමට සහ බිම්මට්ටමේ ජනතා ගැටලු විසඳීමට ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාගේ දෛනික නිල කාර්යයන්හි ප්‍රමුඛත්වයේ දී තිබෙනවා. ජාතික වගකීම් සපුරාලීම සඳහා කාලය වැය කිරීමට අමතරව උත්සව, ත්‍යාග ප්‍රදාන, විවාහ මංගල්‍ය හා සාදවැනි අවස්ථාවන්ට සහභාගී වීමට අපේක්ෂා නොකරන බැවින් එවැනි අවස්ථා සඳහා එතුමාට ආරාධනා නොකරන්නේයි සියලු දෙනාගෙන් කාරුණිකව ඉල්ලා සිටින බවයි ජනාධිපති මාධ්‍යංශයේ නිකුත් කළ නිවේදනයක සඳහන් වන්නේ. තම රටේ අභ්‍යන්තර කටයුතු වලට අතපෙවීම වහාම නවතා දමන ලෙස චීනය ඇමරිකා එක්සත් ජනපදයෙන් ඉල්ලා සිටිනවා. එක්සත් ජනපද පරිපාලනය විසින් චීන සමාගම් 24කට එරෙහිව සම්බාධක පැනවීම පිළිබඳ චීන තානාපති කාර්යාලය නිවේදනයක් නිකුත් කරමින් මේ බව දැනුම් දී තිබෙනවා. ඇමරිකා එක්සත් ජනපදය විසින් චීන සමාගම් 24ක් චීනයට අයත් දූපත්වල ඉදිකිරීම් කටයුතුවල නියැලීම සහ දකුණු චීන මුහුද හමුදාකරණයට උදව් කිරීම යන චෝදනාව මත චීනයට සම්බාධක පැනවුවා. මේ පිළිබඳව අවධානය යොමු කළ චීන රජය මෙම සම්බාධක මුළුමනින්ම සත්‍යයට පටහැනි සහ ජාත්‍යන්තර නීති හා සම්මුතින් උල්ලංඝනය කිරීමක් බව පෙන්වා දෙනවා. චීනය පෙන්වා දෙන්නේ ලෝපුරා රටවල් 70කට වැඩි සංඛ්‍යාවක හමුදා කඳවුරු 800කට වැඩි ප්‍රමාණයක් පවත්වාගෙන යමින් 1,65,000ක හමුදාවක් විදේශයන්හි රැඳවීම සහ වාර්ෂිකව ඩොලර් බිලියන 100කට වැඩි ප්‍රමාණයක් ඒ වෙනුවෙන් වැය කිරීම හරහා ලෝකය හා කලාප මිලිටරිකරණය කර ඇත්තේ තමන් නොව ඇමරිකා එක්සත් ජනපදයේ බවයි. මෑත කාලයේදී ඇමරිකා එක්සත් ජනපදය බහුපාර්ශ්විකත්වයේ අත්හැර දමා චීනය ශ්‍රී ලංකාව වැනි රටවලට මෙන්ම ස්වකීය මිත්‍ර රාජ්‍යයන්ටද ඒක පාර්ශ්වීය සම්බාධක පනවා ඇති බව චීනයේ සේ නිවේදනය මගින් පෙන්වා දෙනවා. චීන තානාපති කාර්යාලය පවසන්නේ නීතිමය පදනමක් නොමැති එම සම්බාධක නොපිළිගත යුතුවා පමණක් නොව නොයිවසිය යුතු බවයි. චීනයෙන් ආනයනය කළ දුම්රිය මැදිරිසියක් දහවනය කිරීම දුම්රිය රියදුරන් විසින් ප්‍රතික්ෂේප කර තිබෙනවා. මේ හේතුවෙන් එම දුම්රිය මැදිරි හෙට සිට දුම්රිය අංගනවල ගාල් කිරීමට සිදුවනු ඇති බවයි දුම්රිය බලධාරීන් පවසන්නේ. 2010 වසරේදී චීනයෙන් මෙරට ගෙන්නූ දුම්රිය මැදිරි ධාවනය කිරුණේ ඊට පෙර මෙරට තිබූ එන්ජින් වලට සම්බන්ධ කිරීමෙන්. මේ හේතුවෙන් එම දුම්රියවල තිරිංග පද්ධතියේ ගැටලු පවතින බව මීට පෙරද වාර්තා වී තිබුණා. මේ දුම්රිය මැදිරිවල භයානක තිරිංග දෝෂයක් තියෙනවා. ධාවනය වන අතරතුර තිරිංග ක්‍රියාත්මක වෙන්නේ නැති. විශේෂයෙන් සිදුවීම් 200කට වැඩි සිදුවීම් ගණනාවක් සිද්ධ වුණා. මේ තත්ත්වය පෙන්වා දීමෙන් පසු දුම්රිය බලධාරීන් හා රියදුරන් අතර ඇති වී තිබුණේ මෙවන් එකඟතාවක්. දුම්රිය සාමන්තිකරතුමා අපිට ලිඛිතව දැනුම් දීලා තිනවා මෙම දුම්රියන් ධාවනය කිරීම නිසා යම් අනතුරක් හෝ සිදුවීමක් සිද්ධ වුණොත් එහි වගකීමෙන් සම්පූර්ණයෙන්ම දුම්රිය රියදුරු ඇතුළු දුම්රිය කාර්ය මණ්ඩලය සම්පූර්ණයෙන්ම දාස් කරනවා කියලා. නමුත් මේ වෙනකොට දුම්රිය සාමාන්තිකාරතුමා ඒ එකඟතාවය කඩ කළා පහුගිය කාලේ සිදුවෙච්ච සිදුවීම් වලට චෝදනා ගොනු කළා දඬුවම් ක්‍රියාත්මක කරන්න අවශ්‍ය කටයුතු කළා තියෙනවා. මේ හේතුව මුල් කරගෙන අද අලුයම සිට එම මැදිරි සහිත දුම්රිය ධාවනය රියදුරන් ප්‍රතික්ෂේප කළා. ගැටලුවට පිළියම් සෙවීමට අද දිනෙත් දුම්රිය රියදුරන් හා බලධාරීන් අතර සාකච්ඡාවක් පැවැත්වුණා. දවසේ අපි නැවත වරක් සාකච්ඡා කරා. ඒතකොට දුම්රිය සාමාන්‍යකාරතුමා එකඟ වෙලා තියෙනවා මේ මැදිරි ඉවත් කරන්න. ඒ වගේම ඉතා කඩිනමින් මේ මැදිරි ප්‍රතිසංස්කරණය කරන්නත් තිරිංග පද්ධතියේ සියලුම උපකරණත් මාරු කරලා අලුත් සිස්ටම් එකක් මේකට ඇතුළත් කරන්න දුම්රිය සාමාන්‍යකාරතුමා එකඟ වෙලා තියෙනවා. එතෙක් මේ දුම්රිය මැදිරි 100ම අංගණය තුල ගාල් කර තබන්න වෙනවා. අපි සූදානම් ඒ සියලු දේ කරලා දෙන්න. ඉතින් ඒක කරගීම සඳහා වෘත්තීය ක්‍රියාමාර්ග ගන්න අවශ්‍ය නැහැ. ඒ අලුත් වැඩියාවල් සහ ඒ වෙනස්කම් කරන්න තියෙනවා ඒව කරන්න අපි සිදුනා සූදානම්. විදුලි මාෆියාව දියවන්නාවට සීමා කළ නොහැකි බව විදුලිය පාවිච්චි කරන්නන්ගේ සංගමය පවසනවා. ඒ විදුලි මාෆියාව සම්බන්ධයෙන් අමාත්‍ය ඩල සලහපෙරුම මහතා කළ හෙළිදරව්වට ප්‍රතිචාර දක්වමින් අද පැවති මාධ්‍ය හමුවකදී සමස්ත දිවයිනේම විදුලි සැපයීම පසුගිය අගෝස්තු 17 වෙනිදා බිඳ වැටුණා. ඒ සම්බන්ධයෙන් කළ විමර්ශනවලදී හෙළි වුණේ විදුලි සේවකයෙකුගේ අත්වැරද්දක් හේතුවෙන් මෙම විදුලිය බිඳ වැටීම සිදු වූ බවයි. කෙසේ වෙතත් පසුගියදා අමාත්‍ය ඩලස් අලහප්පෙරුම මහතා තවත් අනාවරණයක් සිදු කළා. විදුලි මාෆියාව තියෙන්නේ කොහෙද? දියවන්නාවේ ඇතුලේ. දියවන්නාවේ මාෆියාව තමයි ලංකාවට ජාතික විදුලි ජනන සැලැස්මක් හදන්න දෙන්නේ නැත්තේ.
අද කොළඹදී පැවති මාධ්‍ය හමුවකදී විදුලි පාවිච්චි කරන්නන්ගේ සංගමේ ඊට දැක්වූයේ මෙවන් ප්‍රතිචාරයක්. මේක ඇත්තටම දියවන්නාව නෙමේ වග කියන්න ඕනේ. මේක දියවන්නාවෙන් අනුමත කළා ධාරීන්ට තම රාජකාරී පවරලා තියෙනවා. ඒකට අමාත්‍යාංශ ලේකම්වරු ඉන්නවා, සාමාන්‍ය අධිකාරිය ඇතුළු. ඊට පස්සේ මේ ඉංජිනේරු සංගමේ ඉන්නවා. මේ විදුලි බල මණ්ඩලයත් එක්ක එකට ක්‍රියා කරන පුද්ගලික බලාගාර හිමි ව්‍යාපාරිකයෝ ඉන්නවා. මේ අයත් මේකට වග කියන්න ඕනේ. හිටපු UMP ඇමතිවරයෙක්ගේ බලාගාර 3ක් තිබුණා. ඒ බලාගාර 3න් එකක් විකුණුවා, තව දෙකක් දුවනවා. මේ බලාගාර නීති විරෝධී නෙවෙයි, අවසරයක් නැහැ, ලයිසන් එකක් නැහැ, පාරිසරික වාර්තා ඇගයුම් වාර්තා අරගෙන නැහැ. මේ එකක පිරියය වැඩි. මේ පහුගිය 17 වෙනිදා වෙච්ච සිදුවීමත් මේ විදුලි මාෆියාව සහ මේ ඩීසල් බලාගාර අතර සම්බන්ධතාවයක් තියෙනවා. මාෆියාවක් කිව්වට මේක මාෆියාවකට එහා ගිය දෙයක්. ඇමතිවරයව පාලනය කරන්න දැන් ඒගොල්ලෝ සමත් වෙලා තියෙනවා. විදුලි බල මණ්ඩලයට විදුලිය සම්ප්‍රේෂණය කරලා බෙදා හැරීමට බලපත්‍රයක් දීලා තියෙනවා. මේ බලපත්‍රයේ 30 වන වගන්තිය අනුව විදුලිය විසන්ධි කිරීමකට අවසර ගත යුතුයි. අගෝස්තු 17 වෙනිදා බිඳ වැටීමට කිසිදු අවසරයක් අරගෙන නැහැ. ඊට පස්සේ බලපත්‍ර කොන්දේසි උල්ලංඝනය කරලා තියෙනවා. ඒකට වගක යුතු සියලු දෙනාට දඬුවම් දීම කළ යුතුයි. විශේෂයෙන් 2016 බිඳ වැටීම සිද්ධ වුණාම විදේශීය උපදේශක සමාගමක් තාක්ෂණික වශයෙන් කරුණු විමර්ශනය කළා. නිර්දේශ 23ක් ලබා දීලා තිබ්බා විදුලි බල මණ්ඩලයට ක්‍රියාත්මක කරන්න. හැබැයි කනගාටුවට කරුණ ඒ නිර්දේශ ක්‍රියාත්මක කිරීමේදී විදුලි බල මණ්ඩලය කාර්යක්ෂමව ඒ කටයුත්ත කිරීමට බැරි වෙලා තියෙනවා. කෙසේ වෙතත් විදුලි ඉංජිනේරු සංගමේ සභාපති අනුරුද්ධ තිලකරත්න මහතා පැවසුවේ දෙවසරකට වරක් සැලසුම් සකස් කර අමාත්‍යවරුන්ට වාර්තා ඉදිරිපත් කළද ඒවා නිසි පරිදි ක්‍රියාත්මක නොවූ බවයි. 2018 වසරේදී 2037 දක්වා වූ සැලසුම එවක අමාත්‍යවරයාට ඉදිරිපත් කර අනුමත කරගත්තේද ඉතා අසීරුවෙන් බව ඔහු සඳහන් කළා. කෙසේ වෙතත් එම සැලසුමද මෙතෙක් නිසි පරිදි ක්‍රියාත්මක වී නොමැති බවයි ඔහු සඳහන් කළේ. ඔහු පැවසුවේ එම සැලසුම යටතේ මෙගාවොට් 300ක ධාරිතාවකින් යුතු LNG බලාගාර දෙකක් ඉදිකළ යුතුව තිබූ බවයි. මේ අතර 2020-2039 සැලසුමද මේ වන විටත් මහජන උපයෝගීතා කොමිසමට ඉදිරිපත් කර ඇති බවයි විදුලි ඉංජිනේරු සංගමය පවසන්නේ. අපි සතුටු වෙනවා වසර ගණනාවකට පස්සේ විදුලි බල අමාත්‍යවරයෙක් විදිහට දලස්සල්හා පෙරුම මහත්තයා සොයාගෙන තිබෙනවා මේ මාපියාව ඉන්නේ දියවන්නාවේ ඇතුලේ කියලා. මේ මාපියා මැඩ පැවැත්වීම සඳහා වහාම කටයුතු කරන්න ඕන. එහෙම නොවුනොත් දවසක් නෙමෙයි සමහරට මාස ගණන් මේ රට අඳුර තියන්න සිද්ධ වෙනවා. අන්න සමහර ඇමතිවරු විදුලි බල ඇමතිවරු ආවා. ගල්ලංගුරු සම්බන්ධයෙන් ප්‍රකාශ කළා මේක පරිසරයට අහිත කරයි කියලා. ඒක පරිසර ඇමතිවරු විදුලි බල ඇමතිවරයා වෙලා ආවට පස්සේ එහෙම කියලා තම මාපියාවත් ගැට ගැහිලා ඒක තමයි හොඳම එක කියලා කිව්වා. ඉතින් එසා ඇමතිවරයා වක්කීමක් තිබෙනවා. ඉදිරියේදී මේ සම්බන්ධයෙන් මැදිහත් වෙලා මේ දියවන්නාවේ ඉන්න කවුද කියන එක සම්බන්ධයෙන් රටේ දරව කරන This is Live at 8. දැන් තවත් දේශීය පොත් කිහිපයක්. සම්බුද්ධ ශාසනය තුළ භික්ෂුණී ශාසනය ආරම්භ වූ උතුම් බිනරපුන් පොහොය දිනය අදයි. එමෙන්ම ශාසනික ඉතිහාසයේ වැදගත් සිදුවීම් රැසක්ම අදවන් පොහොය දිනක සිදුව ඇති බව ශාසන ඉතිහාසයේ සඳහන්. ආනන්ද තෙරුන් වහන්සේගේ මැදිහත්වීමෙන් සිදුවත් කුමාරයාගේ සුළුමව වූ ප්‍රජාපති ගෞතමී දේවිය ඇතුළු කාන්තාවන් 500ක් ගරුධර්ම පිළිගැනීමත් සමගයි භික්ෂුණී ශාසනය ආරම්භ කිරීමට අවස්ථාව හිමි වුණේ. බෞද්ධ ඉතිහාසය තුළ පළමු උපාසකවරුන් ලෙසින් හැඳින්වෙන තපස්සු බල්ලුක වෙළඳ දෙබෑයන් බුදුන් සරණ ගියේද අදවන් බිනර පොහෝ දිනකයි. ඔවුන් දෙදෙනා ගිරිහඬු සෑයේ ඉදිකිරීම මෙන්ම බුදුන් වහන්සේගේ ලලාට ධාතුන් තැන්පත් කරමින් සේරුවිල මංගල මහා චෛත්‍යයේ ඉදිකිරීම ආරම්භ කළේත් අදවන් පොහෝ දිනකදී බව ශාසන ඉතිහාසයේ සඳහන්. සුපුරුදු ලෙසම අදත් ස්වර්ණවාහිනී පොහෝ දින වැඩසටහන් මාලාව අමාදාර රත්නපුර මහසමන් දේවාල පරිශ්‍රයේ සිට ඔබ වෙත ගෙනෙනු ලැබුවා. අද උදෑසන අටසිල් සමාදන් කරවීමෙන් ආරම්භ වූ අමාදාර වෙනුවෙන් සමන් දෙවිවරුණ විකාශය වූ අතර ශ්‍රී ගෞතම ශ්‍රීපාදස්ථානාධිපති පූජ්‍ය බෙංගමුවේ ධම්මදින්න හිමියන් ඒ වෙනුවෙන් වැඩම කළා. තරුණ පරපුර වෙනුවෙන් තරුණ සිතට බොදු සිසිල දහම් වැඩසටහනද අදත් අමාදාර වෙනුවෙන් විකාශය වුණා. අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ සහභාගීත්වයෙන් අරලියගහ මන්දිරයේ පැවති ධර්මදේශනාමය පින්කමද අදත් සිදු වුණු අතර අමාදාර සජීවී විකාශය හා සමගාමීව එම ධර්මදේශනාව ස්වර්ණවාහිනිය ඔස්සේ සුපුරුදු පරිදිම විකාශය කෙරුණා. අද ධර්මදේශනාව වෙනුවෙන් වැඩම කොට වදාළේ කැලණිය රාජමහා විහාරාධිපති මහාචාර්ය පූජ්‍ය කොල්ලුපිටියේ මහින්ද සංඝරක්කිත නායක හිමිපාණන් වහන්සේ. මේ අතර විපක්ෂ නායකතුමාගේ සහභාගීත්වයෙන් අද විපක්ෂ නායක කාර්යාලයේද ධර්ම දේශනාමය පින්කමක් සිදු වුණා. අද අමාදහර වෙනුවෙන්
සෑම පොහෝ දිනක මෙන්ම අදත් අමාදාර දහම් සභාව රැස්වුණා. ඒ වෙනුවෙන් පූජ්‍ය දොඩම්පහළ රාහුල හිමියන් සහ පූජ්‍ය පදලංගල ධම්මදේව හිමියන් වැඩම කළ අතර පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ හිටපු ජ්‍යෙෂ්ඨ කතිකාචාර්ය අත්තනායක එම් හේරත් මහතාත් සහභාගී වුණා. කාව්‍යමය ධර්මදේශනාව පූජ්‍ය පන්නල ඥානාලෝක හිමියන් විසින් සිදු කළ අතර ඒ වෙනුවෙන් අලවතුරේ විජිත අබේවික්‍රම කිවිඳුන් දෙක්ුණා. රටට දැයට සෙත් පතමින් මැදිරිගිරියේ සිද්ධාර්ථ ස්වාමින් වහන්සේගේ මෙහෙයවීමෙන් පුනර්ජීව ආශිර්වාද සෙත් සාන්තිය සිදු කළා. අද රාත්‍රී ජ්‍යෙෂ්ඨ මාධ්‍යවේදී සුදේව හෙට්ටිආරච්චි මහතා ඉදිරිපත් කරන සඳ මඩල සදහම් සාකච්ඡාව පූජ්‍ය උඩුවේ ධම්මාලෝක ස්වාමින් වහන්සේගේ සහභාගීත්වය ඇතිව ඔබ වෙත ගෙන ඒමටද කටයුතු යොදා තිබෙනවා. විදේශ රටවලට පලා ගොස් සැඟව සිටින විවිධ අපරාධවලට සම්බන්ධ සැකකරුවන් 14 දෙනෙකු අත්අඩංගුවට ගැනීම සඳහා ජාත්‍යන්තර පොලිසියෙන් රතු නිවේදන ලබාගත් බව වැඩ බලන පොලිස් මාධ්‍ය ප්‍රකාශක ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී රුවන් ගුණසේකර මහතා පවසනවා. මේ අතර අදත් දිවයින පුරා ප්‍රදේශ ගණනාවක මද්‍රව්‍ය වැටලීම් සිදු කෙරුණා. කළුතර බන්ධනාගාරයට මද්‍රව්‍ය විසිකල පුද්ගලයන් දෙදෙනෙකු බන්ධනාගාර නිලධාරීන් විසින් අත්අඩංගුවට ගෙන තිබෙනවා. අදාළ පුද්ගලයන් දෙදෙනා මෙලෙස බන්ධනාගාරය තුළට විසිකර ඇත්තේ හෙරොයින් මද්‍රව්‍ය ග්‍රෑම් 8.5ක් අඩංගු කරන ලද බෝතලයක් සහ ජංගම දුරකථන දෙකක්. ඔවුන්ගෙන් කළ ප්‍රශ්න කිරීම්වලදී කුඩු ජාවාරම් වලට සම්බන්ධ කාන්තාවක් අත්අඩංගුවට ගෙන තිබෙනවා. අපරාධ කල්ලි සමාජිකයෙකු වන මොහමඩ් තාජුදීන් මොහමඩ් ෂාහුල් හමීඩ් පොලිස් විශේෂ බලකාය විසින් අත්අඩංගුවට ගෙන තිබෙනවා. එම සැකකරු මාලිගාවත්ත ප්‍රදේශයේදී අත්අඩංගුවට ගන්නා අවස්ථාවේ ඔහු සතුව තිබී හෙරොයින් ග්‍රෑම් 6ක් සොයා ගැනීමට පොලිසියට හැකි වුණා. ජායල ඇතුළු ප්‍රදේශ රැසකට මත්කුඩු බෙදාහරන සැකකරුවෙකු ලෙස සැලකෙන රුවන් කුමාර් නොහොත් බටගම කුඩුරුවන් ජායල කන්දවත්ත ප්‍රදේශයේදී අත්අඩංගුවට ගෙන තිබෙනවා. ඊයේ පසුරුවේ සැකකරු අත්අඩංගුවට ගැනුනේ මත්කුඩු ග්‍රෑම් 1 මිලිග්‍රෑම් 500ක් සමගින්. පසුගිය මාස 7 තුල පමණක් සැකකරුගේ බැංකු ගිණුම්වල රුපියල් කෝටි 5 මාරකට අධික මුදලක් හුවමාරු වී ඇති බව අනාවරණය වී තිබෙනවා. සැකකරු මේ වන විට රක්ෂිත බන්ධනාගාරගත කර සිටින ප්‍රධාන මත්කුඩු ජාවාරම්කරුවෙකු ලෙස සැලකෙන රංජිත් කුමාර නොහොත් කොණ්ඩයාගේ ගෝලයෙකු බව පොලිසිය සඳහන් කළා. මහියංගන සමගිපුර ප්‍රදේශයේ කලකපටන් හෙරොයින් ජාවාරමේ නිරතව සිටි ටයියා නැමැති මත්කුඩු ජාවාරම්කරු සහ ඔහුගේ බිරිඳ මත්කුඩු ග්‍රෑම් 3 මිලිග්‍රෑම් 500ක් සමග ඊයේ මහියංගනේ පොලිසිය විසින් අත්අඩංගුවට ගැනුණා. මෙම සැකකරු මීට පෙරද හෙරොයින් සම්බන්ධයෙන් බදුල්ල මහාධිකරණය හමුවේ විභාග වන නඩුවකින් අපපිට නිදහස්ව සිටින අයෙකු බවයි පොලිසිය සඳහන් කළේ. හෙරොයින් මත්කුඩු ග්‍රෑම් 62 මිලිග්‍රෑම් 350ක් සහ රුපියල් 50,820ක මුදලක්ද සමග 33 හැවිරිදි කාන්තාවක් මහනුවර පොලිස් කොට්ටාශ දූෂණ මර්දන ඒකකයේ විසින් අත්අඩංගුවට ගෙන තිබෙනවා. සැකකාර කාන්තාව මිනිස් ඝාතනයක් සිදු කර එම වරද පිළිගැනීමෙන් පසු වසර 9ක සිරදඬුවම් විඳ මාස 9කට පෙර නිදහස්ව පැමිණි අයෙකු බව පොලිස් පරීක්ෂණවලදී අනාවරණය වී තිබෙනවා. සැකකාර කාන්තාව බන්ධනාගාරගතව සිටියදී එම බන්ධනාගාරයේම සිටි කුඩුලේකා නම් කාන්තාවක් සමග සමීප සම්බන්ධතාවක් පවත්වා ඇති අතර නිදහස්ව පැමිණි පසු ඇය මත්කුඩු ජාවාරමට යොමු ඇති බවයි පොලිස් පරීක්ෂණවලදී හෙළි වී තිබෙන්නේ. මීගම කොප්පරහන්දියේ නීති විරෝධී ලෙස පවත්වාගෙන ගිය ස්කාගාරයක් පිළිබඳව ලද තොරතුරකට අනුව කළ මෙහෙයුමකදී විදේශ සංචාර සහ වීසා ගුවන් ටිකට් පත් අලෙවි කිරීමේ ව්‍යාපාරික ස්ථානයක් වටලා එහි ව්‍යාපාරිකයා සහ තවත් පුද්ගලයෙකු මීගම කොට්ටාශ අපරාධාංශය විසින් අත්අඩංගුවට ගැනුණා. සුළු වැරදි සම්බන්ධයෙන් බන්ධනාගාරගතව සිටි බන්ධනාගාර රැඳවියන් 444 දෙනෙකුට ජනපති පොදු සමාව යටතේ නිදහස හිමිව තිබෙනවා. මේ අතර අද කොළඹ පැවති මාධ්‍ය හමුවකදී වැඩ බලන පොලිස් මාධ්‍ය ප්‍රකාශක ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී රුවන් ගුණසේකර මහතා සඳහන් කළේ විදේශ රටවලට පලා ගොස් සිටින පාතාල සහ කුඩු ජාවාරම්කරුවන් 14 දෙනෙකු අල්ලා ගැනීම සඳහා රතු වරෙන්තු නිකුත් කර ඇති බවයි. දැනටමත් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව තුළ කෙටි දුරකථන අංකයක් හඳුන්වා දුන්නා. ඒ කෙටි දුරකථන අංකය වෙන්නේ 19.17 දරන දුරකථන අංකය. මේ 19.17 කියන දුරකථන අංකයට අපිට අවශ්‍ය වෙන්නේ අපරාධ කල්ලි සමාජිකයන් විසින් අපරාධ සිදු කිරීමෙන් ඒ වගේම මද්‍රව්‍ය ජාවාරම සිදු කිරීමෙන් උපයාගත් වත්කම් පිළිබඳව මහජනතාවගෙන් තොරතුරු ලබා ගැනීමයි. අගෝස්තු මාසය තුලදී මේ 19.17 දරන දුරකථන අංකයට තොරතුරු 671ක් ලැබිලා තිබෙනවා. 19.97 දරන දුරකථන අංකය අපි හඳුන්වා දීලා තියෙනවා. මේ 19.97 දරන දුරකථන අංකයට අපි අපේක්ෂා කරන්නේ මද්‍රව්‍ය පිළිබඳ සහ වෙනත් දූෂණ වැරදි පිළිබඳ තොරතුරුයි. මේ වන විට තොරතුරු 3800කට අධික ප්‍රමාණයක් ලැබිලා තිබෙනවා. පසුගිය මාස දෙකක කාලය තුලදී බස්නාහිර පළාත තුල පමණ මේ අපරාධකරුවන් නොයෙකුත් නීති විරෝධී ක්‍රියාවලින් උපයාගත් ඉඩම් දේපල 12ක් අනාවරණය කරගෙන තිබෙනවා මේ වන විට. රුපියල් මිලියන 4000කට වඩා වටිනා වත්කම් ඒ අනුව ඉඩම් දේපල අනාවරණය කරගෙන තිබෙනවා. අපරාධකරුවන්ගේ
මද්‍රව්‍ය ජාවාරම්කරුවන්ගේ බැංකු ගිණුම් 102ක් අනාවරණය කර ගැනීමටත් හැකියාව ලැබිලා තිබෙනවා බස්නාහිර පළාත තුල. මේ බැංකු ගිණුම් 102 තුල පසුගිය කාලය තුලදී රුපියල් මිලියන 2600කට අධික මුදලක් සංසරණය වෙලා තිබෙනවා. විදේශයන්හි සැඟවී සිටින අපේ අධිකරණ ක්‍රියාවලියට අවශ්‍ය කරන අපරාධ කල්ලි සමාජිකයන් 14 දෙනෙක් සම්බන්ධයෙන් මේ වනට පසුගිය මාස 2ක කාලය තුලදී රතු නිවේදන ලබා ගැනීමටත් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව කටයුතු කළා. මේ අපරාධ කල්ලි සමාජිකයින් 14 දෙනා විවිධ සංවිධානාත්මක අපරාධවලට මනුෂ්‍ය ඝාතන ඇතුළුව ඒ වගේම මද්‍රව්‍ය ජාවාරම් වලට අවශ්‍ය කරන සැකකරුවන් 14 දෙනෙක්. මේ අතර ඉදිරියේදී කාලමින්ම භාග මත්පැන් බෝතල්ද තහනම් කිරීමට පියවර ගන්නා බව අමාත්‍ය මහින්ද අමරවීර මහතා ප්‍රකාශ කළා. මත්පැන් වලට කාලේ බෝතල් ලබා දෙන එක සම්බන්ධව දැන් තමත් මේ සතියේ ඒ නිෂ්පාදකයෝ එක්ක සාකච්ඡාවක් අපේ නිලධාරීන් පවත්වන. එයාට යෝජනා දෙකක් අපි ගේනවා. එකක් තමයි ඒවා ආපසු ගැනීමේ වගකීම උන්ට බාර දෙනවා. එහෙම නැත්නම් අපි අනිවාර්යයෙන් මේක තහනම් කරනවා. එතකොට පුරුදු වෙච්ච කෙනාමතුමා කාලෙ වෙනකොට බාගෙට යනව නේද? එතකොට නෑ ඉතින් එහෙම වුණොත් බාගෙත් තහනම් කරනවා. This is Live at 8. ඔබනවතත් Live at 8 සමගින්. වීසා නොමැතිව ගල්කිස්ස ප්‍රදේශයේ සංචාරක හෝටලයක රැඳී සිටි චීන සහ තායිලන්ත වැසියන් 13 දෙනෙක් විශේෂ කාර්ය බළකා නිලධාරීන් විසින් අත්අඩංගුවට ගත් අතර ඔවුන් සතු තිබී නීති විරෝධී දුම්බැටි 10300ක්ද සොයාගෙන තිබෙනවා. දැන් රට වටින් යටට මාතිරේදී කීත් නොයා පැහැරගෙන ගොස් පහරදීමට හිටපු ආරක්ෂක ලේකම් වත්මන් ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා නියෝග කළ බව පවසන ලෙස අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ හිටපු පොලිස් පරීක්ෂක නිශාන්ත සිල්වා මහතා බලපෑම් කළ බව යුද හමුදා බුද්ධි බලකායි මාණ්ඩලික විශ්‍රාමික සැරෙන් ප්‍රියන්ත කුමාර මහතා දේශපාලන පළිගැනීම් පිළිබඳ විමර්ශනය කරන ජනාධිපති කොමිසම හමුවේ සාක්ෂි ලබා දෙමින් ඊයේ පැවසුවා. එම බලපෑම්වලට බිය වී ගෝඨාභය රාජපක්ෂ මහතාට එරෙහිව රජයේ සාක්ෂිකරුවෙකු වීමට තමාට සිදු වූ බව විශ්‍රාමික සැරෙන්වරයා කියා සිටියා. තමාට ජීවිත තර්ජන ඇති හොත් විදේශ රැකවරණ ලබා දීමටද පොරොන්දු වූ බව විශ්‍රාමික සැරෙන්වරයා කොමිසම හමුවේ සාක්ෂි ලබා දෙමින් පැවසුවා. මිනුවන්ගොඩ ප්‍රදේශයේ හෝටල් හිමිකරුවෙකු සතුව තිබී නිධානයකින් ගත් බව කියන මැණික් ගජමුතු හා පුස්කොළ පොත් ඇතුළු භාණ්ඩ තොගයක් මිනුවන්ගොඩ පොලිසිය සොයාගත්තා. ඊට අමතරව මුදල් තොගයක්ද පොලිස් භාරයට ගෙන ඇත්තේ කාන්තාවන් දෙදෙනෙකු සහ තවත් පුද්ගලයෙකු සමගයි. අපරීක්ෂාකාරීව ධාවනය කළ මෝටර රථයක් ගම්පොළ නුවර මාර්ගයේ පාගමනින් ගමන් කරමින් සිටි තරුණියකගේ ගැටීමෙන් එම තරුණිය බරපතල තුවාල ලැබුවා. රට වටින් අටට අද දිනේ මෙරටින් COVID-19 රෝගීන් 32 දෙනෙකු වාර්තා වුණා. ඔවුන්ගෙන් 22 දෙනෙකු කටාර සිට දිවෙනට පැමිණ නිරෝධායනට ලක් වෙමින් සිටි පුද්ගලයන්. අද දිනේ මේ වන විට වාර්තා වන COVID-19 රෝගීන් සංඛ්‍යාව 32ක්. මොවුන්ගෙන් 22 දෙනෙකු කටාර රාජ්‍යයේ සිට මෙරටට පැමිණ නිරෝධායනට ලක් වෙමින් සිටි පුද්ගලයන්. මාලදිවයිනේ සිට පැමිණි 6 දෙනෙකු, ඉන්දියානු ජාතික නාවිකයෙකු, ඉන්දියාවේ සිට පැමිණ නිරෝධායනට ලක් වෙමින් සිටි පුද්ගලයෙකු සහ එක්සත් අරාබි එමිරාජ්‍යයේ සිට පැමිණ නිරෝධායනට ලක් වෙමින් සිටි පුද්ගලයෙකු ඒ අතරට අයත්. ඒ අනුව අසාදිතින් 182 දෙනෙකු තවදුරටත් රෝහල්වල ප්‍රතිකාර ලබන අතර අදත් රෝගීන් 11 දෙනෙකු සුවය ලබා රෝහල්වලින් පිටත්ව ගොස් තිබෙනවා. ඒ අනුව මෙරට COVID-19 ආසාදනය වී පූර්ණ සුවය ලැබූ පුද්ගලින්ගේ සංඛ්‍යාව 2879 දක්වා ඉහළ ගියා. මේ අතර COVID-19 වෛරස ව්‍යාප්තිය හමුවේ මෙරටට පැමිණීමට නොහැකිව සිටි ශ්‍රී ලාංකිකයින් 640 දෙනෙකු අදාළවම දිවයිනට පැමිණියා. කුවේට් රාජ්‍යයේ සිට 293 දෙනෙකු, එක්සත් අරාබි එමිරාජ්‍යයේ සිට 288 දෙනෙකු සහ කටාර් රාජ්‍යයේ සිට 59 දෙනෙකු එලෙස පැමිණි පිරිසට අයත්. එමෙන්ම ශ්‍රී ලංකාවේ චීන ආයෝජන ව්‍යාපෘතිවල සේවය කරන චීන ජාතිකයින් 168 දෙනෙකු රැගත් ගුවන් යානයක් ඊයේ රාත්‍රී කටුනායක ගුවන් තොටුපළ වෙත පැමිණියා. තවදුරටත් මෙරටින් රෝගීන් හඳුනා ගැනීම සඳහා ක්‍රියාත්මක PCR පරීක්ෂණ සිදු කරන අතර ඊයේ දිනේ පමණක් එම පරීක්ෂණ 2020ක් සිදු කර ඇති බව COVID-19 පැතිරීම වැළැක්වීමේ ජාතික ක්‍රියාන්විත මධ්‍යස්ථානය නිවේදනය කළා. ඒ අනුව මේ වන විට මෙරටදී සිදු කළ PCR පරීක්ෂණ සංඛ්‍යාව 2,28,052ක්. අද උදෑසන වෙද්දී 7,500ට අධික සංඛ්‍යාවක් ශ්‍රී ලංකාවේ ත්‍රිවිධ හමුදාවන් තුල නිරෝධායන වෙමින් පවතිනවා. අද දිනේ පමණක් පැමිණියා දෝහා කටාර් රාජ්‍යයෙන්, ඩුබායි රාජ්‍යයෙන්
400කට අධික සංඛ්‍යාවක්. ඉතින් දවසකට 500කට අධික සංඛ්‍යාවක් රැගෙන යනු ලබනවා. ඊයේ දිනේ 37ක් මේ ආවකම මේ ගුවන් යාන එන කට්ටිය යම් කිසි අවධානයකට ලක් වෙලා තිබෙනවා. ඉතින් ඒකින්ද ඉතුරු ගුවන් යානේ ආපු කට්ටිය අපි රැකබලා ගැනීම යුතුයි. ඒ සමාජගත නොවිය යුතුයි. ඒකින්ද මේ කරන හැම ක්‍රියාවලියක්ම අතිගරු ජනාධිපතිතුමා උපදෙස් දීලා තියෙන්නේ සමාජගත නොවන ආකාරයේ සැලසුමකට අනුව රැගෙන ඒමට. ඒකින්ද ඉදිරි කාලෙත් අපි රැගෙන එනවා. නමුත් සමහර අවස්ථාවලදී ඒ ගෙන සංඛ්‍යාවල වේගය අඩු වෙන්න පුළුවන්. මොකද දැන්ටත් 7500 වැඩිය මේ නිරෝධායන වෙන හින්දා. ඉතින් නමුත් අපි මේක නොනවත්වා අනිවාර්යයෙන්ම ඒ ශ්‍රී ලාංකිකයන් ශ්‍රී ලංකාවට රැගෙන ඒමට අපි කටයුතු කරනවා. මේ අපගේ ශ්‍රී ලංකා වාසී ජනතාවට විශේෂයෙන්ම කිව යුතුවම තිබෙනවා. අපි දැන් ගියොත් ඕනම ස්ථානයක අපි දකිනවා මුඛාවරණ පළඳින්නේ නැතුව කොවිඩ් ආයේ ලංකාවට කවදාකවත් එන්නේ නැහැ කියලා හිතාගෙන කටයුතු කරන සමාජයක් දැන් ගොඩනැගීමෙන් පවතිනවා. ඉතින් මේක ඉතාමත්ම කනගාටුදායක තත්වයක්. එලෙස අවදානම් තත්ත්වයක් පැවතීම හේතුවෙන් නිසි සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රම අනුගමනය කළ යුතු පසුබිමක එම ආරක්ෂිත ක්‍රමවලින් බැහැර වී දෛනික ජීවිතය ගත කරන ජනතාව අපගේ කැමරා කාචේ මෙලෙස සටහන් වුණා. මේ අතර COVID-19 වෛරස ව්‍යාප්තිය හමුවේ වසා දමා අධීර ලෙස ආරම්භ කළ සියලු රජයේ පාසල්වල 6 සිට 13 ශ්‍රේණිය දක්වා සිසුන්ට හෙට සිට සාමාන්‍ය පරිදි පාසල් විවෘත කරනවා. අධ්‍යාපන අමාත්‍යංශය පැවසුවේ පෙරවරු 7:30 සිට පසුරු 1:30 දක්වා සාමාන්‍ය වේලාව අනුව පාසල් පැවැත්වෙන බවයි. කෙසේ වෙතත් පළමු ශ්‍රේණියේ සිට පස්වන ශ්‍රේණිය දක්වා ප්‍රාථමික අංශයේ සිසුන්ට පාසල් යාලි විවෘත වන්නේ එළඹෙන සැප්තැම්බර් 8 වෙනි සඳුදා දිනයි. ඒ සමගින් දැනට අප සමු ගන්නවා. යලි හමුවෙමු රාත්‍රී 10ට. සුබ රාත්‍රියක්.